හරි ඉතින් අදත් සියලු දෙනාටම සුබ දවසක් වේවා ආයුබෝවන් කියලා ප්‍රාර්ථනා කරනවා වෙනද වගේම. ඉතින් අද හම්බ වෙන්නෙත් ක්වික් වීඩියෝ එකකින්. අද මම මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ එක්තරා වැදගත් තාක්ෂණික කාරණයක් ගැන. මොකද හැමෝටම තියෙන ප්‍රශ්නයක් මේක. ඒ තමයි එන්ජින් එකක් බෝර් කරන්න ඕනිද නැද්ද කියන එක දැනගන්නේ කොහොමද කියන එක ගැන තමයි අද මේ වීඩියෝ එකේදී මම කතා කරන්න යන්නේ. ඉතින් සාමාන්‍යයෙන් එන්ජින් එකක් ගත්තට පස්සේ ඒ එන්ජින් එක ඔයිල් පොඩ්ඩක් පිච්චෙනකොටම හුඟක් අය කියනවා මේක ගත්ත කටටම බෝර් කරන්න ඕනි කියලා. නමුත් එහෙම කරන්න හුඟක් වෙලාවට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් හොඳම උදාහරණය කියන්නම් ඒ කියන්නේ බෝර් එකක් එහෙම ලේසියෙන් කපන්න අවශ්‍ය නැහැ කියන එකට මම මේ channel එකේ වීඩියෝස් කීපයක් පෙන්නලා තියෙනවා. මම පෞද්ගලිකව භාවිතා කරන්නේ Honda CG125 එක. ඉතින් අපේ තාත්තගේ බයික් එක. මේ වෙනකොට අවුරුදු 30ක් වෙනවා මේ අවුරුද්දට. මං හිතන්නේ දැනට කිලෝමීටර් ලක්ෂ 5කට ආසන්න දුරක් දුවලා ඇති. සමහර ඊට වැඩි වෙන්නත් පුළුවන්. ඒ බයික් එකේ එන්ජින් එකේ මේ වෙනකොට රිපෙයාරින් කීපයක්ම කරලා තියෙනවා. හැබැයි තවමත් තියෙන්නේ ඒ බයික් එකට ඔරිජිනල් ආපු ස්ටෑන්ඩඩ් සයිස් පිස්ටන් එකයි බෝර් එකයි. තාම ඒ කියන්නේ පිස්ටන් රින්ග්ස් කීප සැරයක් මාරු කරලා තියෙනවා. හැබැයි තාමත් තියෙන්නේ ස්ටෑන්ඩඩ් සයිස් ඔරිජිනල් ආපු බෝර් එකයි පිස්ටන් එකයි. ඉතින් මේකෙන් ඕගොල්ලන්ට තේරෙනවා ඇති එන්ජින් එකක් එහෙම ලේසියෙන් බෝර් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියන එක. ඒ කියන්නේ අපිට ඒ එන්ජින් එක කියන්නේ එන්ජින් එක හොඳ නඩත්තුවක් කරලා නිතරම කරනවා නම් එහෙම ලේසියෙන් බෝර් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියන එක මෙන්න මේ කාරණයෙන් ඕගොල්ලන්ට තේරෙනවා ඇති. ඉතින් මේ එන්ජින් එක බෝර් කරනවා කියන්නේ මොකක්ද කියන එක ගැන දන්නේ නැති කවුරු හරි ඉන්නවා නම් මම මේ channel එකේ මීට කලින් එන්ජින් එකක් බෝර් කරනවා කියන්නේ මොකක්ද කියන එක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකෙදී මම කතා කරලා තිනවා මොකක්ද බෝර් කරනවා කියන්නේ, බෝර් කරන්න වෙන්නේ ඇයි, මෙන්න මේ වගේ හේතු ගණනාවක් ගැන මේ වීඩියෝෙදි මම කතා කරලා තිනවා. ඉතින් දැන් මේ වීඩියෝ එකේ link එක මෙතන උඩින් යනවා. අවශ්‍ය කෙනෙක්ට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. මේ එන්ජින් එක බෝර් කරනවා කියන්නේ මොකක්ද කියන එක ගැන වැඩිදුර දැනගන්න අවශ්‍ය නැහැ. ඉතින් ඒ වීඩියෝ එකේ කතා කරපු කරුණු ගැන මේ වීඩියෝ එකේ මම අහපුව කතා කරන්න යන්නේ නැහැ. අවශ්‍ය කෙනෙක්ට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් එන්ජින් එක බෝර් කරනකොට හුඟක් අය අහලා ඇති මේ බෝර් කරන සයිසස් කීපයක් තියෙනවා. ඒක 25 50 75 100 කියලා මෙන්න වගේ නම්බර් 4ක් තියෙනවා එන්ජින් එක බෝර් කරන්න. ඉතින් එන්ජින් එක බෝර් කරන මේ වගේ නම්බර්ස් ගත්තට පස්සේ මේ 25 50 75 100 කියන එකෙන් අදහස් වෙන්නේ 25 කියන්නේ 0.25 50 කියලා කියන්නේ 0.5 75 කියලා කියන්නේ 0.75 100 කියලා කියන්නේ 1 කියන එක 1.00 කියන එක. ඉතින් මේ අගයන් මේ කියවෙන්නේ මිලිමීටර අගයක්. ඉතින් දැන් අපි 25 සයිස් එක කිව්වොත් ඒ කියන්නේ මිලිමීටර 0.25. ඒ කියන්නේ ස්ටෑන්ඩඩ් ආපු සයිස් එකට වැඩිය මිලිමීටර් 0.25ක් ඒ බෝර් එකේ විස්කම්භය වැඩි කරලා බෝර් එක කපනවා කියන එක. එතකොට 50 කියලා කියන්නේ ස්ටෑන්ඩඩ් සයිස් ආවට වැඩිය මිලිමීටර් 0.5ක් කපලා ඒ බෝර් එක ලොකු කරනවා කියන එක. එතකොට 75 කියන්නේ මිලිමීටර් 0.75ක් ඒ බෝර් එක ලොකු කරනවා කියන එක. 100 කියලා කියන්නේ 1.00 ඒ කියන්නේ ස්ටෑන්ඩඩ් සයිස් ආවට වැඩිය මිලිමීටර් එකකින් ඒ බෝර් එක ලොකු කරනවා කියන එක. ඉතින් සරලව ගත්තොත් මෙන්න මේ බෝර් සයිසස් වලින් කියවෙන්නේ මෙන්න මේ කාරණේ ගැන. ඉතින් සාමාන්‍යයෙන් බෝර් එකක් කපනකොට කියන්නේ බෝර් එකක් කපනවා කියලා කියන්නේ බෝර් එකේ ඩයමීටර් එක වැඩි කරනවා කියන එක. ඉතින් බෝර් එකේ ඩයමීටර් එක වැඩි වෙනවත් එක්කම ඒකත් එක්කම අනිත් පැත්තට වැඩි වෙන කාරණය තමයි එන්ජින් එකේ එන්ජින් කැපැසිටි එක කියන එක. මොකද සිලින්ඩර් එක විස්කම්භය වැඩි වෙනවා කියලා කියන්නේ ඒ සිලින්ඩර් එකේ පරිමාවත් වැඩි වෙනවා කියන එක. ඉතින් සිලින්ඩරේ පරිමාව වැඩි වෙනවා කියන්නේ එන්ජින් කැපැසිටි එකත් ඒහා සාපේක්ෂව වැඩි වෙනවා. ඉතින් මේ වගේ එන්ජින් කැපැසිටි එක වැඩි වෙනවා කියලා කියන්නේ එක අතකට එක පැත්තකින් එන්ජින් එකේ ඉන්ධන දහනය වෙන ප්‍රමාණය, ඒ කියන්නේ ෆුවල් වේස්ට් ඒජ් එක ටිකක් වැඩි වෙනවා. ඒත් එකම අනිත් පැත්තට එන්ජින් එකේ පවර් එකෙත් යම් ආකාරයක වැඩිවීමක් සිද්ධ වෙනවා. නමුත් මේ එන්ජින් එකේ පවර් එක වැඩි වෙනවා කියන එක, ඒ කියන්නේ එන්ජින් එකේ පවර් එක වැඩි වෙන්නේ එන්ජින් කැපැසිටි එක වැඩි වෙනකොට වැඩි ඉන්ධන ප්‍රමාණයක් එන්ජින් එක ඇතුළේ දහනය වෙන හින්දා.
නමුත් එන්ජින් කැපෑසිටි එක වැඩි වෙනකොට වැඩි පවර් එකක් එනවා කියන එක සාමාන්‍යයෙන් බෝර් කරනවා කියන එකේදී එහෙම ලොකුවට බලාපොරොත්තු වෙන්න අමාරුයි. මොකද එන්ජින් එකක බෝර් එක ලොකු වුණා කියලා ඒ එන්ජින් එකේ ස්ට්‍රෝක් එක වැඩි වෙන්නේ නැහැ. ස්ට්‍රෝක් එක වැඩි වෙන්නේ නැහැ කියන්නේ පිස්ටන් එක උඩ පල්ලෙහා යන උස ප්‍රමාණය. ඉතින් පිස්ටන් එක උඩ පල්ලෙහා යන උස ප්‍රමාණය වැඩි මේ කියන්නේ මේ ඒක වෙනස් වෙන්නේ නැහැ කියලා කියන්නේ එන්ජින් එකේ සිලින්ඩර් එක ඇතුලේ පරිමාව වැඩි වෙලා වැඩි ඉන්ධන ප්‍රමාණයක් දහනය වුණත් ඒකෙන් අපිට බලාපොරොත්තු වෙන ලොකු කියන්නේ පවර් අවුට්පුට් එකක් එහෙම ලොකු පවර් අවුට්පුට් එක ලොකු වෙනසක් එහෙම බලාපොරොත්තු වෙන්න බෑ එන්ජින් එක බෝර් කරාට පස්සේ. ඉතින් අපි එන්ජින් එකේ පවර් අවුට්පුට් එක වැඩි වෙනවා කියන කෑල්ල අපිට නොසලකා හරින්න වගේ පුළුවන්. එතකොට අපිට වැඩි බරක් තියන්න වෙනවා මේ ෆියුල් වේස්ටේජ් එක වැඩි වෙනවා කියන එක. ඉතින් එන්ජින් එක බෝර් කරනකොට සිද්ධ වෙන්නේ ඔන්න කාරණය තමයි ෆියුල් වේස්ටේජ් එකේ යම් ප්‍රමාණයක වැඩිවීමක් සිද්ධ වෙනවා. ඉතින් ෆියුල් වේස්ටේජ් එක අපිට අඩු කරගන්න පුළුවන්. අඩු කරගන්න කියන්නේ සාමාන්‍ය තත්ත්වයට ගන්න පුළුවන්. ඒ එන්ජින් එකට අලුත් බෝර් එකක් හයි කරලා කියන්නේ අලුත් ස්ලීව් එකක් හයි කරලා. ඉතින් මෙන්න මේ කියන කාරණා ගැන මම අර කලින් වීඩියෝ එකේදී කතා කරලා තිනවා. ඉතින් අහපොව මතක් කිරීමක් කරේ මේ වීඩියෝ එකේදී ඒ කාරණා සමහර විට ඉස්සරහදී අපිට අවශ්‍ය වෙයි කියලා. ඉතින් දැන් අපි බලමු ප්‍රායෝගිකව කොහොමද බෝර් එකක් චෙක් කරන්න කියන එක ගැන. ඒ කියන්නේ බෝර් එකක් කපන්න ඕනිද නැද්ද කියන කාරණේ කොහොමද දැනගන්න කියන එක ගැන ප්‍රායෝගිකව දැන් අපි බලමු. හරි. ඉතින් දැන් මෙතන මම ළඟ තියෙනවා බෝර් එකක්. ඒ කියන්නේ බෝර් බ්ලොක් එකක්. මේකේ ඇතුලේ අලුතෙන් ස්ලීව් එක ගහලා තියෙන්නේ. ඉතින් මෙතන මම ළඟ තියෙනවා ඊළඟට මේ බයික් එකට මම ගලවනකොට තිබිච්ච පිස්ටන් එක. මේ පිස්ටන් එකයි පිස්ටන් රින් සෙට් එකයි මෙතන බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා මේකට ගත්ත අලුත් පිස්ටන් එක. එතකොට මේ තියෙන පිස්ටන් එකට ආපු බොක්ස් එක. මේක ඇතුලේ තියෙනවා පිස්ටන් රින් සෙට් එක. මේ පිස්ටන් රින් සෙට් එක. ඉතින් දැන් අපි බලමු මෙන්න මේ පිස්ටන් වලින් ඒ කියන්නේ පිස්ටන් වල පිස්ටන් රින්ග්ස් වලින් කොහොමද මේ බෝර් එකේ තත්ත්වය බලාගන්නේ කියන එක ගැන. දැන් මේක අලුත් ස්ලීව් එකක් හින්දා මේ අලුත් ස්ලීව් එක ගහලා තියෙන්නේ මෙන්න මේ පිස්ටන් එකට හරියන්න. ඉතින් අලුත් ස්ලීව් එකක් හින්දා මේකේ එහෙම ගැටලුවක් නැහැ. ඉතින් ඒක හින්දා අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන් පිස්ටන් රින්ග්ස් වලින් පිස්ටන් රින්ග්ස් වල මොන වගේ වෙනසක්ද ඇවිල්ලා තියෙන්නේ කියන එක ගැන. සාමාන්‍යයෙන් පිස්ටන් රින්ග්ස් වල එන්ඩ් ගැප් එක පරීක්ෂා කරන්නේ මෙන්න මේ සමීකරණයට අනුකූලව. ඉතින් පිස්ටන් රින්ග් එකේ එන්ඩ් ගැප් එක අපි ගත්තොත් ඒ එන්ඩ් ගැප් එක සමාන වෙනවා 0.004 ඉන්චස් ඒ කියන්නේ අඟල් වැඩි කිරීම බෝර් සයිස් එක. ඒ කියන්නේ බෝර් ඩයමීටර් එක ඒකත් අඟල් වලින්මයි. ඊට පස්සේ මේක අපිට සමහර ෆිලර් ගේජස් වල අඟල් වලිනුත් වෙනවා මිලිමීටර වලිනුත් වෙනවා. ඉතින් මේකේ අවසාන අගය එන්නේ අඟල් වලින්ම හින්දා ඒක මිලිමීටර වලට අවශ්‍ය නම් අපිට කන්වර්ට් කරගන්න වෙනවා මිලිමීටර වලින් තියෙන ෆිලර් ගේජ් එකකින් මේක මෙෂර් කරගන්න අවශ්‍ය නම්. හරි. ඉතින් මම දැන් මෙන්න මේ පරණ පිස්ටන් එකේ මෙන්න මේ පළවෙනි කම්ප්‍රෙෂන් රින් එක මෙන්න මෙහෙම ගලව ගන්නවා. නොම ගලෝගෙන මම මේ බෝර් එක ඇතුළට මේ පිස්ටන් රින් එක දානවා. මේ පිස්ටන් රින් එක දාලා මෙන්න මේ පිස්ටන් එකෙන් මේක පොඩ්ඩක් ෆ්ලැට් කරනවා ඇතුළට ඔබලා. ඔන්නෝම. දැන් ඔන්න පේන ඇති ඇතුලේ මේ පිස්ටන් රින් එක මෙන්න මේ විදිහට පිහිටලා තියෙනවා. දැන් අපි බලමු මෙන්න මෙතන එන්ඩ් ගැප් එක කීයක් වගේ ඇවිල්ලා තියෙනවද කියලා. දැන් එතන මගේ තියෙනවා ෆිලර් ගේජ් එක. ෆිලර් ගේජ් එකෙන් මම දැන් බලනවා අපේ පරණ පිස්ටන් රින් එකේ කොහොමද එන්ඩ් ගැප් එක තියෙන්නේ කියලා. ඉතින් මුලින්ම අපි යම් 0.2කට විතර මේක මිලිමීටර්ස් වලින් තියෙන්නේ මිලිමීටර් 0.2කට ගැප් එක වැඩි මේකේ කිසිම හිරගතියක් පෙන්වන්නේ නැහැ.
ඊට පස්සේ මම යනවා 0.25ට 0.25ට ගියාට පස්සේ ඒත් හිරගතියක් පෙන්වන්නේ නැහැ. ඊට පස්සේ මම එනවා 0.3ට 0.3ට ආවට පස්සේ අන්න දැන් නම් යම් ආකාරයක හිරගතියක් පෙන්නනවා ෆිලර් ගේජ් එකේ. මම 0.35ටත් යනවා. 3.5ට ගියාට පස්සේ එතකොටත් හිරගතියක් පෙන්වනවා. ඉතින් ආසන්න වශයෙන් අවම වශයෙන් ගත්තොත් මේ පරණ පිස්ටන් රින් එකේ දැන් මෙතන අපිට මිලිමීටර 0.3ක විතර එන්ඩ් ගැප් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක 0.35 වගේ වෙනකන් වැඩි වෙනවා. ඉතින් මම අර කලින් පෙන්නපු සූත්‍රයට අනුකූලව මේකේ කැල්කුලේෂන් එක කරලා පස්සේ මේකට එන්න ඕනි මිලිමීටර 0.2යි. මිලිමීටර 0.2 වගේ අගයක් තමයි එන්න ඕනි සාමාන්‍යයෙන්. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති ඒ කියන්නේ 0.2කට වඩා අඩු වෙන්නයි ඕනි. ඉතින් අඩු වෙනකොට දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ යනවා මිලිමීටර සාමාන්‍ය මිලිමීටර 0.35 වගේ වෙනකන් මේක යනවා. ඉතින් ඒ කියන්නේ මේ පරණ පිස්ටන් රින් සෙට් එක ගෙවිලා තියෙන්නේ. රින් සෙට් එක ගෙවිලා තියෙන පරණ පිස්ටන් රින් සෙට් එක. ඒ කියන්නේ මේ බෝර් එක දැන් අලුතෙන් ගහලා හින්දා අලුත් බෝර් එකට අපි පිස්ටන් රින් සෙට් එක පරණ පිස්ටන් රින් සෙට් එක දාලා බැලුවට පස්සේ මේක එනවා 0.3ක ගැප් එකක්. ඒ කියන්නේ 0.22කට වැඩිය අඩුයි. ඒ කියන්නේ මේ පිස්ටන් රින් සෙට් එක ගෙවිලා තියෙන්නේ පිස්ටන් රින් සෙට් එකෙන්. ඒ කියන්නේ ඔයිල් පිච්චෙනවා. දැන් අපි මේ පිස්ටන් රින් එක අයින් කරලා මේ පිස්ටන් රින් සෙට් එක අපි පරණ පිස්ටන් රින් එක අයින් කරලා ඔන්නකොම මෙතෙන්ට දැන් අපි දාගමු අලුත් පිස්ටන් රින් එක. මම මෙතනින් අලුත් කම්ප්‍රෙෂන් රින් එකක් ගන්නවා. මේ කම්ප්‍රෙෂන් රින් එක. ඉතින් මම අලුත් කම්ප්‍රෙෂන් රින් එක මෙන්න මේ විදිහට අතුලට දාලා ඒකත් අර විදිහට පොඩ්ඩක් ෆ්ලැට් කරගන්නවා. ඉතින් මේ ෆ්ලැට් කරන එක අනිවාර්යයෙන්ම කරගන්න ඕනේ. ඉතින් ෆ්ලැට් නොකරොත් මේ පිස්ටන් රින් එක ඇදයට හිටුවොත් අපිට මේ මෙෂර්මන්ට් එක හරියට ගන්න බෑ. දැන් මම ඒක මෙෂර් කරොත් අපි මුලින්ම පටන් ගමු 0.2කින් විතර. ඉතින් 0.2 දැම්මම ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මේ 0.2ට මේක ඇතුළට යන්නේ නැහැ. ඒ කියන්නේ ගැප් එක ඊටත් වඩා අඩුයි. ඒ කියන්නේ 0. ඊළඟට අපි යනවා 0.1.5ට ඔන්න 0.15 ඇතුළට යනවා. යම් ආකාරයක හිරගතියක් පෙන්නනවා. එතකොට 0.01 කියන්නේ ඒක කොහොමත් ඇතුළට යනවා. ඒ කියන්නේ මේ දැන් අලුත් පිස්ටන් රින් එකේ එන්ඩ් ගැප් එක 0.15ට අඩු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ පරණ රින් එකේ තිබුණා 0.3ක් අලුත් රින් එකේ 0.1ක් තියෙනවා. 0.15ක් තියෙනවා. ඒ කියන්නේ මේකේ ගැප් එක වගේ දෙගුණයක් මේ ගැප් එක අඩු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ අලුත් පිස්ටන් රින් එක දැන් හොඳයි. ඉතින් කොහොමත් මේක අලුත් එකක් හින්දා අනිවාර්යෙන් ඒක එහෙම එන්න ඕනි. දැන් මේකේ අර මම කලින් කිව්ව සූත්‍රයට 0.22 තමයි එන්න ඕනි. නමුත් 0.22කට වඩා අඩුයි කියන්නේ මේ පිස්ටන් රින් සෙට් එක හොඳටම හොඳයි. මේ පරණ පිස්ටන් රින් සෙට් එක ගෙවිලා තියෙන්නේ. ඉතින් දැන් ඔයගලන්ට තේරෙනවා ඇති කොහොමද බෝර් එකක් කපන්න ඕනේද නැද්ද කියලා මෙෂර් කරගන්න කියන එක ගැන. ඉතින් දැන් මෙන්න මේ අපි කතා කරපු විදිහට ඔයගලන්ට තේරෙනවා ඇති මේවයි පිස්ටන් රින්ග්ස් වල තත්ත්වය අපිට මෙන්න මේ කියන විදිහට මැනගන්න පුළුවන්. හැබැයි දැන් බෝර් එකේ තත්ත්වය මනින්න නම් අපි මේක දැන් පරණ බෝර් එක තියාගෙන මේක අලුත් ස්ලීව් එක පරණ අපි කියන්නේ පරණ බෝර් එක තියෙද්දි පරණ බෝර් එකට අලුත් පිස්ටන් රින් සෙට් එකක් මේ විදිහට දාලා ඒකේ අපි මෙෂර්මන්ට් එක ගන්න වෙනවා. ඒ මෙෂර්මන්ට් එක ගන්නකොට ඒ බෝර් එකේ පිස්ටන් වල ආපු එන්ඩ් ගැප් එක අර මම කලින් කිව්ව සූත්‍රයට වඩා වැඩි නම් ඒ කියන්නේ මේ බෝර් එක ගෙවිලා තියෙන්නේ. අන්න එතකොට තමයි බෝර් එකක් කපලා ඊළඟ සයිස් එකට මේ බෝර් එක හදන්න ඕනේ.
ඊට අමතරව සාමාන්‍යයෙන් බෝර් එකක් ඔය කියන අපි හිතමු පිස්ටන් රින් එකක් ගහ මේ පිස්ටන් රින් එක මේ විදිහට ඇතුළට දාලා ඒකේ නිර්වද්‍ය ගැප් එකක් එනවා කියලා අපිට අවශ්‍ය නිර්වද්‍ය ගැප් එක එනවා. ඒ ගැප් එක ආවට හුඟක් වෙලාවට බෝර් එකක් කපන්න වෙන්නේ මෙන්න මේ බෝර් වල මම පිස්ටන් රින් එක මේක දාලා තියෙන පිස්ටන් රින් එක අයින් කරගන්නවා. අයින් කරා හුඟක් වෙලාවට වෙන්නේ මෙන්න මේ බෝර් එකේ ඔන්නෝම ඉරි ඇඳිලා තියෙනවා. ඉරි ඇඳිලා තියෙනවා කියන්නේ ග්‍රූස් කැපිලා තියෙනවා. සාමාන්‍යයෙන් මෙහෙම මෙයා කරනකොට මේ නියපොත්තට එක දැනෙනවා. ඒ ග්‍රූ කැපෙනකොට ඒ ග්‍රූ එකක් කියන්නේ මේ බෝර් එකේ කැපිච්ච කාණුව. එතකොට පිස්ටන් එක උඩට ආවට පස්සේ මෙතන යටපැත්තෙන් ඒ ග්‍රූ එක ඇතුළට එන්ජින් ඔයිල් බහිනවා. එන්ජින් ඔයිල් බහැලා පිස්ටන් එක පල්ලෙහාට ගියාට පස්සේ ඒ ග්‍රූ එක දිගේ අර ඔයිල් ටික උඩට ඇවිල්ලා මේ උඩ කම්බෂන් චැම්බර් එකේදී දහණය වෙනවා. ඉතින් එන්නේ වෙලාවටත් ඔයිල් පිච්චෙනවා. ඉතින් ඒ වගේ වෙලාවට මේක ඉරි ඇඳිලා තියෙනකොට අපිට තියෙනවා බෝර් හෝනින් කියලා ක්‍රියාවලිය. ඉතින් ඒ බෝර් හෝනින් එකේදී කරන්නේ මේ සිලින්ඩර් එකේ මේ උඩ ලේයර් එක සියුම්ම ගෙවීමකට ලක් කරනවා. ඉතින් ඒ සියුම්ම ගෙවීමකට ලක් කරලා ඒ ඉරි යන්නේ නැත්තම් ඒ කියලා කියන්නේ මේ බෝර් එක කපන්න වෙලා තියෙන්නේ. ඉතින් ඒ වෙලට අවශ්‍ය නම් බෝර් එක කපන්නත් පුළුවන්. නැත්තම් මේකට මේ අලුතෙන් ස්ලීව් එකක් ගහලා අපිට අවශ්‍ය පිස්ටන් එකක් මේකට දාගන්න පුළුවන්. හරි. දැන් ඕගොල්ලන්ට තේරෙනවා ඇති කොහොමද ප්‍රායෝගිකව බෝර් එකක් කපන්න ඕනිද නැද්ද කියන එක දැනගන්න කියන කාරණය ගැන. ඉතින් අපි මේ දැන් මීට කලින් කතා කරපු මෙන්න මේ ක්‍රමවේදයට අනුව බෝර් එකක් නිවැරදිව චෙක් කරොත් ඔයාට දැන් අපි වෙළඳ පොලෙන් ගිහිල්ලා ගන්න වෙන්නේ ඒ අදාළ පිස්ටන් එකට අදාළ පිස්ටන් රින් සෙට් එකක් විතරයි. මේ පිස්ටන් රින් සෙට් එකක් එහෙම ලොකු මුදලක් වෙන්නේ නැහැ. පිස්ටන් රින් සෙට් එක අලුත් පිස්ටන් රින් සෙට් එක බෝර් එක ඇතුළට දාලා මේක විදිහට මෙෂර් කරොත් ඒ අලුත් පිස්ටන් රින් එකට එන එන්ඩ් ගැප් එක අරම කලින් කිව්ව සූත්‍රයට වැඩිය වඩා වැඩි නම් ඒ කියන්නේ ඒ බෝර් එක ගෙවිලා තියෙන්නේ බෝර් එක කපන්න වෙනවා. ඉතින් සරලව ගත්තොත් මේක තමයි බෝර් එකක් හොඳද නැද්ද කියන එක පරීක්ෂා කරන ක්‍රමවේදය. ඉතින් දැන් හුඟක් වෙලාවට බෝර් එකක් ගෙවෙන්නේ එකත් අපි හිතමුකෝ එන්ජින් එක හොඳ නඩත්තුවක් තියෙනවා කියලා. හොඳ නඩත්තුවක් කරනවා නම් නිවැරදි වෙලාවට ඔයිල් මාරු කරලා ෆිල්ටර් මාරු කරලා එන්ජින් එක තියාගෙන ඉන්නවා නම් ඒකම කාබුලේටර් එකේ ටියුන් එක හොඳට තියෙනවා නම් ඒ බෝර් එකේ එහෙම ඩැමේජ් එකක් වෙන්නේ නැහැ ලේසියෙන්. ඒ කියන්නේ ඒ බෝර් එක සෑහෙන කාලයක් ගැටලුවක් නැතුව භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. නමුත් දැන් මේ බයික් එකේ වෙලා තිබුණත් මේකේ එන්ජින් ඔයිල් පිච්චෙනකොට ඒ පිච්චි තියෙද්දිත් ඒක හදන්න නැතුව දුවලා එක දිගට. ඉතින් මේකේ වැල් ඔයිල් සීල් වලින් තමයි ඔයිල් ලීක් වෙන්න පටන් අරගෙන තියෙන්නේ. ඉතින් වැල් ඔයිල් සීල් වලින් ඔයිල් ලීක් වෙනකොට එන්ජින් එකේ ඔයිල් කොච්චර හරි පිච්චි යනවා. එහෙම වෙලා එන්ජින් එකේ ඔයිල් අඩු වෙලා ඒ ඔයිල් අඩු වෙලට තමයි බෝර් එක කැපිලා තියෙන්නේ. ඉතින් බෝර් එකේ මෙහෙම ඉරි 4-5ක් විතර කැපිලා තිබුණා. ඉතින් කොහොම හරි ඉතින් අලුතෙන් ස්ලීව් එක ගහලා අලුතෙන් පිස්ටන් එකක් දාලා මේ එන්ජින් එක අලුත් වැඩියා කරන්න සිද්ධ වෙලා තින්නේ දැන්. ඉතින් හොඳ නඩත්තුවක් තියෙනවා නම් එන්ජින් එකක් බෝර් නොකර ස්ටෑන්ඩඩ් සයිස් එකෙන් සෑහෙන කාලයක් භාවිතා කරන්න පුළුවන්. මොකද එන්ජින් එකක් ස්ටෑන්ඩඩ් සයිස් එකෙන් තියාගෙන ඉන්නවා කියලා කියන්නේ ඒකේ උපරිම ඉන්ධන කාර්යක්ෂමතාවය තියෙන තැන තමයි බෝර් එකේ ස්ටෑන්ඩඩ් සයිස් එක කියලා කියන්නේ. ඉතින් එහෙනම් මීට කලින් ඔයගොල්ලෝ මේ ගැන මොනවද දැනන් හිටියේ කියන එක ගැන පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඉදිරියේදී මේ channel එකෙන් බලන්න අවශ්‍ය කරන දේවල් ගැනත් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. සියලු දෙනාට සුබ දවසක්. ආයුබෝවන්. ජය වේවා.